මම දැන් තමයි දන්න අපි මොකද්ද කරන්න යන්නේ කියලා. අපි අද අලුත්ම විදිහේ අන්බොක්සින් වීඩියෝ එකක් තමයි කරන්න යන්නේ. ඉතින් guys ඔයාලට පේනවා ඇති මේ තමයි අපි අන්බොක්ස් කරන්න යන item ටික. මෙතන items තියෙනවා 50කටත් වඩා ඔයාලට පේනවා ඇති. ඉතින් අපි මේකින් එක අන්බොක්ස් කරලා බලමු. අපි මුලින්ම අන්බොක්ස් කරන්න තෝරගත්තේ headphones. ඉතින් guys අපි මුලින්ම අන්බොක්ස් කරන්න තෝරගත්තේ MX EP 36EM කියන මොඩල් එකක් RGB අපි දැන් ගැන වැඩි කතා කරන්නේ නැහැ unbox එක. ඉතින් අපිට මෙන්න මේ සෙට් එක තමයි තියෙන්නේ බොක්ස් එක ඇතුලේ. ගේමින් හෙඩ්සෙට් එකක් වුණා මේක හරි සරල හෙඩ්සෙට් එකක්. ඊළඟට අපිට තියෙන්නේ මේ බ්‍රෑන්ඩ් එකේම සයිබර් එකම බ්‍රෑන්ඩ් එක. ඒක මොනවා බ්‍රෑන්ඩ් එක? කලින්ට වඩා ටිකක් පෙනුමට තියෙනවා. ස්පුරුදු වර්ගයේ කැලරි. ඉතින් දැන් ඔයාලට පේනවා ඇති කලින් හෙඩ්සෙට් එකට වඩා ටිකක් එහාට ගිහින් තියෙන්නේ. ඒක maximum bass කියලා. ඒකට try කරලා බලන්න. මේ හෙඩ්සෙට් එක නම් ඇත්තටම ගොඩක් කම්ෆර්ටබල් අනිත් හෙඩ්සෙට් වලට සාපේක්ෂව. අනිත් ඒවා තවලක් නැහැ. මේ ඇත්තටම බලද්දී මට එළියේ තියෙන මික්සිං සවුන්ඩ් එක ඇහෙන්නේ නැහැ. ඉතින් guys ඔයාලට දැන් නම් පේනවා ඇති මේක අපි අර කලින් දෙක හෙඩ්සෙට් වලට නම් සම්පූර්ණයෙන්ම වෙනස්. ඉතින් වෙනස් වගේම මෙයා අනිත්ට වඩා ගොඩක් පවර්ෆුල්. බ්‍රෑන්ඩ් එකේ 450 BT කියලා වයර්ලස් හෙඩ්ෆෝන් එකක්. අපි අර කලින් අන්බොක්ස් කරපු ඔක්කොම මේ වයර් තිබ්බේ. මේක වයර්ලස් බ්ලූටූත්. ඉතින් guys මේ වීඩියෝ එකට giveaway එකක් දෙනවා. ඒ ගැන දැනගන්න ඕන නම් skip කරන්නම බලන්න. කතාව ගන්න කියන ලොකු කම්ෆර්ටබල් තියෙනවා P47 කියලා සෙට් එකක්. ඒකත් Bluetooth සෙට් එකක්. ඒකම ටික පොරොබුටි. ඉතින් මම මේ ඔක්කොම එකින් එක try කරන්න යන්නේ නැහැ. මම ගොඩක් කරන්නේ නැහැ. ඊළඟට අපි ගාව තියෙනවා දෙන්නෙන් ලගේ DL12 කියලා wireless earbuds දෙකක්. මේක අර Apple මෙන්න තියෙන්නේ එයාලගේ earbuds දෙක. බොහෝ දුරට Apple එකට සමානයි. ඉතින් මේක අනිත් earbuds එක බලනකොට පොඩි වෙනසයි තියෙන්නේ. මේක waterproof. ඉතින් මම මේක ගත්තා Pro දෙකට. ඉතින් අපි දාලා බලමු මේක Pro එකට සමාන. Pro එකමද ඒ size එකමද කියලා. ඒකම ඒ size එකම තමයි. ඊළඟට අපි ගාලා දෙන්නේ තව දෙන්නේ ප්‍රොඩක්ට් එකක්. 10mm sport wireless earphone කියලා තමයි දෙන්නේ. මේකේ මොඩල් එක ඇවිල්ලා DL19. මේක අන්බොක්ස් කරලා බලමු. පොඩි පේපර් එකක් තියෙනවා. දැන් මෙන්න මේ විදිහට ඒකේ යාලගේ wireless earphone එක බලා ගන්න පුළුවන්. මේක ඇත්තටම ගොඩක් අතර ගත්තම අනිත් wireless earphones වගේ ප්‍රීමියම් මේක. ඊළඟට අපිට තියෙනවා guys Pro 6 එක. Pro 6 high copy. unbox කරලා
නියම මෙච්චර අද ඒක තමයි පොඩි පේපර් එකක් තියෙනවා charge කරන කේබල් එක තියෙනවා මේක charge කරන කේබල් එකනේ type C processor Apple එකේ මේක ගහලා processor ඉතින් guys ඊළඟට දෙන්නේ sleep scarf එකක් මේක නම් ටිකක් uncommon product එකක් අපිට කියන්නේ ලංකාවේ මේක වැඩි නම් දෙක නැහැ තියෙනවා ඉතින් එහෙනම් මම මේක පොඩ්ඩක් විස්තර කරන්නම් මේක මොන වගේ එකක්ද කියලා ඉතින් මේක තමයි sleep scarf එක මේක අපිට ඒ කියන්නේ නිදා ගන්නවා මෙහෙම යනකොට මේක මෙහෙම දාලා මෙහෙම ඔයාලට මේක apps දෙක මෙහෙම දාගන්න පුළුවන් apps දෙක හැන්න දාලා මේක bluetooth වලින් phone එකට connect කරලා ඔයාලට පුළුවන් ඔයාලා කැමති music එකක් play කරගන්න ඉතින් මෙතන මේ ස්පීකර්ස් දෙකක් තියෙනවා අපේ කන් දෙක කොහොම එන තැනට මෙතන ආයෙක මේ මෙතනින් කන්ට්‍රෝල් කරන්න පුළුවන් මෙතන වලට ආගෙන ඒකට ඒක කන්ට්‍රෝල් එක ඊට පස්සේ අපිට මේක charge කරන්න ඕන වුණාම 2 hours later ඒක වань ඉතින් guys ඊළඟට අපිට තියෙන්නේ ඩෙන්මිල් ලාගේම earphones තුනක් earphones ඉතින් DR19 එක නම් මම කරලා බැලුවා මේක ඇත්තටම ගොඩක් quality හොඳ ගොඩක් ප්‍රීමියම් ලෙවල් එක දෙනවා ඊළඟට ටෙස්ට් කරලා නැහැ ඊළඟට අපි ගාලා තියෙන්නේ DR70 මේක අරකට සාපේක්ෂව ටිකක් ප්‍රීමියම් වෙනස් ටිකක් ප්‍රීමියම් මම කියනවා අරක තමයි මට හිතට ඇල්ලුවේ නෑ මට මේක DR17 හින්දා වෙන්නේ තියෙනවා මේක DR17 මේක DR18 මම හිතන්නේ මේක ඊට වඩා එකක් ඉස්සරහින් හින්දා පොඩ්ඩක් ඊට වඩා quality එක ඊපස්සේ අපි දුන්නේ DR19 ඔව් DR19 ඒක නම් quality වගේම මාර ලස්සනයි ඒක අමුතුම feel එකක් තියෙනවා ඒක නම් හොඳයි වගේ මම හිතන්නේ මේ තුනේ හොඳම එක මේක වෙන්න ඕන ඉතින් guys මේ තියෙන අපේ bluetooth speakers ටික ඉතින් guys මම මුලින්ම unbox කරන්න තෝරගත්තේ JBL Go 3 කියන එක guys අපි JBL Go 3 එක බලන්න පුළුවන් පානම් ප්‍රීමියම් ඉතින් මේ ගැන කතා කරන්න දෙයක් නැහැ ඉතින් JBL නේ එයාගේ paperworks තියෙනවා අපිට පොඩි charge කරන type C cable එකක් තියෙනවා අපිට සුපුරුදු JBL sound එකෙන් ඔන්න වෙනවා බලන්න මේ sound කොහමද කියලා ඉතින් guys sound හොඳටම තියෙනවා ඊළඟට තියෙනවා music mini speaker කියලා තියෙන්නේ ඒක අපිට මේ විදිහට බලා ගන්න පුළුවන් ලස්සනයි හැබැයි මේක පත් mini speaker එකක් තියෙනවා මේක නම් 889 කියලා තියෙනවා කියලා ඉතින් මේ තියෙන එක අයින් මේක උත්තේන ස්පීකර් දෙකක් E1020 කියලා simple paperworks නෑ ඉතින් ඒක විතරක් මගේ normal text to speakers දෙක ඊළඟට අපිට තියෙනවා U2500 BT ini dia ini speakers ini bluetooth mantap සම්බෙලා තියෙනවා. ඉතින් අන්තිමට තියෙන්නේ මේ කාපෝන් කියන එක.
මේක අපිට ඕන මේක රෙකෝඩ් කරන්න මම ගොඩක් පහසුකම් තියෙනවා මේකේ. තාම සබ්ස්ක්‍රයිබ් කරේ නැහැ නේද? ඉතින් guys ඔයාලට ඒත් එක්ක මතක් කිරීමක් කරන්න ඕන මම ඔයාලට කිව්වා giveaway එකක් දෙනවා කියලා. ඉතින් මම මේ තියෙන Redmi products වලින් ඔයාලා තෝරගන්න 3 දෙනෙකුට මේ තියෙන Redmi product වලින් මොකක්ම හරි product එකක් ඔයාලට කැමති එකක් choose කරගන්න පුළුවන්. මොකක්ම හරි product එකක් මම ඔයාලට giveaway දෙනවා 3 දෙනාට මේක product එක මම දෙනවා. ඉතින් ඔයාලට කරන්න තියෙන හරිය පොඩි දෙයක් මේ වීඩියෝ එක ඔයාලට WhatsApp හරි Facebook හරි Instagram හරි WhatsApp Facebook Instagram හරි මොකක් හරි status හරි story හරි දාලා ඉතින් ඒක ස්ක්‍රීන්ෂොට් එකක් මම description එකේ දාන්නම් නම් WhatsApp number එකේ number එකට එවන්න. ආයෙ ඔයාලට පුළුවන් මේක පුළුවන් තරම් කට්ටියට share කරලා ඊට පස්සේ ඒ වගේ ස්ක්‍රීන්ෂොට් ගාලා ඒ number එකට දාන්න. ඉතින් මම තෝරගන්න 3 දෙනෙකුට giveaway එක දෙනවා. ඉතින් giveaway එක දීලා ඔයාලට ඊළඟ වීඩියෝ එකකින් එයාලා giveaway එක ගත්තා එක විස්තර දැනගන්නත් පුළුවන්. මෙන්න මම අතර ගන්නවා ලේසි එක. ලේසි එක අපිට මේ විදිහට බලන්න පුළුවන්. සාමාන්‍ය ලේසි එක දෙනවා. Okay. ලේසි එක අයිපිනට දෙන ප්‍රොජෙක්ට් එක. ගොඩක් ලේසි. මේක තමයි ප්‍රොජෙක්ට් එක. අවශ්‍යකම් කියන එකේ P90 කියන මොඩල් එක. ගොඩක් කාටි. ආල්ට දෙනවා. ඉතින් මේක තමයි මල්ටි ප්ලග් එක. මේක ගොඩක් quality. ඊළඟට තියෙනවා ඒකම power socket එකේම T24 කියන එක. මේකට පස්සේ එක. ඉතින් මේ තියෙන්නේ T24 එක. T19 එක. Jacks මේක ports තියෙන්නේ 3යි. මේක ports 6ක් තියෙනවා. මේකේ දෙකට පිට සපෝට් කරනවා. මෙතන පිට සපෝට් කරනවා. මේ දෙකට පිට සපෝට් කරනවා. මේ type C code දෙකටම USB ports 4ක් තියෙනවා. ඉතින් මේකත් තමයි පැත්තකින් තියෙනවා. gaming mouse එකක්. ඉතින් මේ තමයි X1 කියන gaming mouse එක. ඒක unbox කරලා බලන්න. මේක ඩිම්මින් ලගේ එකක්. DS09 කියන එක. Jadi light එක. keychain light කියලා light එක. Power cable type C cable එක. charge කරන දෙන්නේ මේක key type එකක් වගේ use කරන්න පුළුවන්. mau create magnet. මේක magnet එකකුත් තියෙනවා alternate. මේකනේ helmet වලට එහෙම fix කරනවා. helmet වලට එහෙම fix කරන්න පුළුවන්. guys මේ තියෙන පිළිමතලා ඩිස්කැරි කියන shop එක. ඉතින් ඔයාලට මම unbox කරපු ඕනම item එකක් මෙන්න මේ shop එකෙන් purchase කිරීමේ හැකියාව පවතිනවා.
ඉතින් මං ඊළඟ විස්තර ෂොප් එක ගැන විස්තර එයාලට කතා කරන්න ඕන ෆෝන් නම්බර්ස් ඒ ඔක්කොම ටික ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා දෙන්න. ඉතින් ඔයාලට පිළිමිතලාවේ අහලා පහලා නුවර අහලා පහලා ඉන්නවා නම් ඔයාලට ෂොප් එකම විසිට් කරලා ඔයාලට ඕන දේ ගන්න පුළුවන්. නැත්නම් ඔයාලට ගෙදරටම ගෙන්න ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඔයාලා මේ වීඩියෝ එක බලලා තමයි මේක දැනුවත් වුනේ කියලා එයාලට කිව්වොත් මේ දාලා දෙන ප්‍රයිස් එකට වඩා තවත් ඩිස්කවුන්ට් ලබා ගැනීමේ හැකියාව පවතිනවා. මේ වීඩියෝ එඩිට් කරන ගමන් ඉන්නේ දැන්. ඉතින් මම වීඩියෝ එඩිට් කරනකොට මම බැලුවේ මේ වීඩියෝ එක පාර්ට් දෙකකට කඩන්න ඕන කියලා. මොකද මේ වීඩියෝ එක මෙහෙම මම එකපාරම දැම්මොත් එහෙනම් වීඩියෝ ගොඩක් දික් වෙනවා. ඉතින් දික් වුණොත් එහෙම බලන්න ටිකක් අමාරුයිනේ. ඒ හින්දා මම හිතුවා වීඩියෝ එක පාර්ට් දෙකකට කඩලා දාන්න. ඉතින් මම වීඩියෝ එක පාර්ට් දෙකකට කඩලා අද දැන් මේ විදිහට පළවෙනි පාර්ට් එක අප්ලෝඩ් කරනවා. ඊළඟට මම ඔයාලට සෙකන්ඩ් පාර්ට් එක තව දවසක් යන කලින් අප්ලෝඩ් කරනවා. ඉතින් සෙකන්ඩ් පාර්ට් එකත් බලන්න දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉතින් ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු.